මට ඒ ලෙවල් වලින් හොඳ ඉසෙඩ් ස්කෝර් එකක් අරගෙන කොළඹ කැම්පස් එකට යන්න පුළුවන් වුණා. ඒකට ජයස් සර් ලොකු හේතුවක් වුණා. ඇකවුන්ටිං වගේම අනිත් විෂයන් වලටත් හොඳට අපිව මොටිවේට් කරා. මං මధుකා මන්දි. මම ඒ ලෙවල් කරේ 2020 අවුරුද්දේ වේල්ස් කුමර විද්‍යාලයේ මම ඉගෙනුම ලැබුවේ. මම දැන් කොළඹ විශ්වවිද්‍යාලයේ ෆෝර්ත් ඉයර් එකේ ඉන්නේ, කළමනාකරණ උපාධිය හදාරනවා. ජයස් සර් ගැන කිව්වොත් එහෙම මම ජයස් සර්ගේ ක්ලාස් පටන් ගද්දිම ගියේ ඕ ලෙවල් ඉවර වෙච්ච ගමන්. ඉතින් මුල්ම කාලේ ඉඳලම සර් කියලා දෙන විදියත් එක්ක ඇකවුන්ටිං වලට හරිම ආසාවක් ඇති වුණා. පාස් පේපර්ස් කරනවා, මොඩල් පේපර්ස්, එතකොට සැරින් සැරේ රෑන්කින් ටෙස්ට් දෙනවා. උනන්දුවක් තිබුණා සර් කියලා දෙන විදියට අපිට ඉගෙන ගන්න ආසාවක් ඇති වුණා. ඒ වෙලාවේ නොතේරෙන දෙයක් තිබ්බොත් ආයි ආයි ගිහිල්ලා සර්ගෙන් අහනවා. සර් ඕන වෙලාවකම කියලා දෙනවා. මට ඒ ලෙවල් වලින් හොඳ ඉසෙඩ් ස්කෝර් එකක් අරගෙන කොළඹ කැම්පස් එකට යන්න පුළුවන් වුණා. ඒකට ජයස් සර් ලොකු හේතුවක් වුණා. ඇකවුන්ටිං වගේම අනිත් විෂයන් වලටත් හොඳට අපිව මොටිවේට් කරා. ඉතින් මට කියන්න තියෙන්නේ 2027 ඒ ලෙවල් කරන්න ඉන්න නංගිලා මල්ලිලාට ජයස් සර් ගාවට එන්න ක්ලාස් ඕ ලෙවල් ඉවර වෙච්ච ගමන් ආයි හිතේ තියන්න එපා. ඉවර වෙච්ච ගමන් සර් ක්ලාස් පටන් ගනිද්දිම එන්න. මුලින් ඉඳලම හොඳට වැඩ ටික කරන් යන්න. සර් කියන විදිහටම හැමදේම කරන්න. කිසි දෙයක් මග අරින්න නැතුව. ඉතින් ඔයාලටත් ඒ ලෙවල් වලින් හොඳ ප්‍රතිඵලයක් අරගෙන කැම්පස් යන්න පුළුවන් වෙයි. මං සුබ පතනවා ඔයාලා හැමෝටම. ජයසත්ස වෙනස් ඇකවුන්ටිං 2027 නව පන්ති ආරම්භයි. ප්‍රවීණ දේශක ජයසත් මුතුකුමාරන.